Welcome to Techie Subash channel. Today I am going to show you how to install Kali Linux VirtualBox in Windows. හොඳයි දැන් අපි බලමු Kali Linux VirtualBox එක කොහොමද Windows 10 වලට හරි Windows 11 වලට හරි install කරගන්න කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට pure කියලා දෙන්නම් කොහොමද මේක install කරගන්න කියලා. මුලින්ම ඔයගොල්ලෝ මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න ඕන kali.org. get Kali installer images කියන වෙබ්සයිට් එකට යන්න. මම මේ වෙබ්සයිට් එකේ link එක description එකේ දාලා තියන්නම්. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මෙතන තියෙනවා install images. ගොඩක් option තියෙනවා අපිට download කරගන්න. මේ install එක download කරගන්නවා නම් මේක 3.9 GB වෙනවා. මේ install එක අපිට වෙනම hard එකේ OS එකක් විදිහට run කරන්න පුළුවන්. ඉතින් මේක නෙමෙයි දැන් මම download කරගන්න යන්නේ. ඔයගොල්ලෝ මේ විදිහට පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාම මෙන්න මෙතන තියෙනවා වෙනමම packages වගේක්. මෙතන තියෙනවා VirtualBox කියලා 64 bit. මෙන්න මේක 2.9 GB වගේ ප්‍රමාණයක් වෙන්නේ. install එකට වඩා අඩු data ප්‍රමාණයක් මේකට යන්නේ. මේක මෙන්න මෙතන click කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේක download කරන්න. ඊළඟට අපිට VirtualBox එකක් හදාගන්න අවශ්‍යයි. මෙන්න මේ Oracle VirtualBox කියන එක download කරගන්න. ඉතින් ඔයගොල්ලෝ මේ site එකේ link එක මම ඔයගොල්ලෝ description එකේ දාලා තියන්නම්. මෙන්න මෙතන තියෙනවා අපේ Windows host එකට අවශ්‍ය කරන Windows install එක. ඉතින් මේකේ version එක තමයි මෙතන තියෙන්නේ. මේක ඔයගොල්ලන්ට මෙතනින් download කරගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ගේ download folder එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන තියෙනවා VirtualBox install එක. මේක double click කරලා install කරගන්න. next කරලා ඉදිරියට යන්න. මේක මේ තියෙන විදිහටම තියලා ඔයගොල්ලෝ next දෙන්න. දැන් yes දීලා ඔයගොල්ලන්ට පුළුවන් මේක install කරගන්න. දැන් අපේ Oracle VirtualBox එක install වෙලා ඉවරයි. දැන් ඔයගොල්ලන්ට finish දීලා මේ desktop එකට යන්න පුළුවන්. Kali Linux virtual machine එක create කරගන්න අවශ්‍යයි. ඉතින් දැන් අපිට කරන්න තියෙන ඊළඟ වැඩේ තමයි අපි මුලින්ම download කරගත්තු Kali Linux VirtualBox install එක මෙන්න මෙතන මම වෙනම partition එක extract කරගෙන තියෙනවා. මම මේ partition එකේ තමයි දැන් Kali Linux install කරන්න යන්නේ. මෙතන extract කරගත්ත පස්සේ මේ විදිහට පල්ලෙයන් අපිට file දෙකක් extract කරනවා. install කරගත්තු Oracle VirtualBox icon එක මේ විදිහට open කරගෙන මෙන්න මෙතන new කියන එක click කරගන්න. දැන් ඔයගොල්ලන්ට මෙතන දෙන්න පුළුවන් name එකක්. මම name එක දෙනවා Kali Linux කියලා. මෙන්න මෙතන ඔයගොල්ලෝ මේ විදිහට type කරගන්න Kali Linux කියලා. folder එක select කරනකොට මම දෙනවා මම වෙනම create කරගත්තු folder partition එකක් තියෙනවා. ඉතින් මම ඒක මෙන්න මෙතන අද select කරලා මම මගේ e partition එක මේ විදිහට select කරලා දෙනවා. මෙතන තියෙන yes image කෙනෙක් මම select කරන්නේ නැහැ. ඒක විදිහටම තියලා type එක Linux ඒ විදිහටම තියෙනවා. තියලා version එක මම change කරනවා Debian Bullseye 64 bit වලට මම version එක change කරනවා. change කරලා දැන් මම ඉදිරියට යනවා. next. දැන් මෙන්න මෙතන පෙන්නනවා මට දැන් Windows වල මම use කරන memory එක. ඒ වගේම මට virtual machine එකට use කරන්න පුළුවන් ප්‍රමාණය මේ කොළ පාට උඩරින්ම පෙන්නනවා. ඉතින් මට පුළුවන් මේ කොළ පාට තීරුවේ මට අවශ්‍ය කරන විදිහට මේ virtual machine එකේ memory එක change කරගන්න. ඉතින් මම ඒක 3GB වගේ තියලා ඊට පස්සේ මට select කරන්න තියෙන්නේ processor එක. මගේ processor එකත් මේ විදිහට තියෙනකොට මට පුළුවන් මේ කොළ පාට line එකේ ඇතුළත virtual machine එකට අවශ්‍ය processor ප්‍රමාණය select කරගන්න. ඉතින් මම ඒකත් මේ විදිහට 3ක් විතර තියලා මම මේක next දීලා ඉදිරියට යනවා. මේ තුන්වෙනි පියවරේදී මට create කරගන්න පුළුවන් virtual hard drive එකේ ප්‍රමාණය. ඉතින් මේක auto තියෙනවා 20GB. මට පුළුවන් මේක මම මේක 8GB වෙනකන් මේ විදිහට වැඩි කරගන්නවා.
මෙතන දෙවෙනියට තියෙන use an existing virtual hard disk file කියන එක ටික select කරලා මෙතනින් add කරලා දෙනවා. මම e partition එකේ extract කරගත්තු file එක මේ විදිහට select කරලා next දීලා මම ඉදිරියට යනවා. දැන් මට පුළුවන් මෙතන තියෙනවා මගේ summary එක මම settings change කරගත්තු විදිය. ඉතින් මට මේ විදිහට summary බලා ගන්න පුළුවන්. එතනට ආවට පස්සේ ඔයගලන්ට ඕනෙලාක පුළුවන් මේ gear icon එක මේ තියෙන settings icon එක click කරලා ඔයගලගේ settings ඔයගලන්ට ඕන විදිහට change කරගන්න. ඉතින් මෙතන තියෙනවා අත්‍යවශ්‍යම settings වගේක් අපි ඒක change කරමු. මෙන්න මේ විදිහට මෙතන තියෙනවා general එකේ මෙන්න මෙතන advanced ගිහිල්ලා මෙතන තියෙන option දෙකක් default disable වෙලා. ඉතින් මේ දෙකම bidirectional දාගන්න ඕන. shared clipboards කියන එකත් bidirectional දාගන්න. ඒ වගේම drag and drops කියන එකත් bidirectional දාගන්න. මේ දෙක bidirectional දාගත්තොත් විතරයි ඔයගලන්ට පුළුවන් ඔයගලගේ Windows වල තියෙන ෆයිල් උත් Kali Linux VirtualBox එකේ තියෙන ෆයිල් උත් share කරගන්න. copy paste කරගන්න, drag and drop කරගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ දෙක bidirectional දාලා okay කරගෙන තිබුණොත් විතරයි. ඔයගලන්ට ඕනම් පුළුවන් ඔයගලගේ display settings මෙතනින් change කරගන්න. මෙතන කොළ පාට වෙලා තියෙන්නේ ඔයගලන්ට පුළුවන් මේකේ උපරිම ප්‍රමාණය වුණත් display memory එකට පාවිච්චි කරන්න. okay දීලා ඉදිරියට යන්න. දැන් මෙතනින් පුළුවන් ඔයගලන්ට Kali Linux VirtualBox එක start කරන්න. ඉතින් අපි customize කරගත්තු settings වලට අදාළව virtual machine එක ක්‍රියාත්මක වෙන්න එයා යම්කිසි වෙලාවක් ගන්නවා. ටික වෙලාවකින් එයා මෙන්න මේ විදිහට on වෙනවා. මෙතනදී අපි කාටත් භාවිතා කරන්න වෙන්නේ default username password. ඒක තමයි username එක Kali, password එකක් Kali දීලා ඔයගලට machine එකට login වෙන්න පුළුවන්. මෙතන view option ගිහලා ඔයගලන්ට පුළුවන් polystyrene select කරලා දෙන්න. දැන් මේ තියෙන්නේ Kali Linux desktop එක. මෙතන තියෙනවා trade cycle pin එක, file system home. ඉතින් ඔයගලන්ට terminals මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා root terminal emulator එක, PowerShell terminal එක. මෙතන ඔයගලන්ට පුළුවන් right click කරලා desktop එකේ desktop terminal එකක් මේ විදිහට open කරන්න. ඉතින් මම තවත් වීඩියෝ එකකින් කියලා දෙන්නම් කොහොමද මේ Kali Linux terminal එක use කරන්න කියලා. ඉතින් ඔයගලන්ට මේක shut down කරගන්නේ Windows වල විදිහටම තමයි. මෙන්න මේ power button එක click කරලා ඔයගලන්ට පුළුවන් log out වෙන restart කරන්න shut down කරන්න. ඉතින් මේක මේ විදිහට shut down කරගන්න පුළුවන්. මගේ channel එක subscribe කරන්නත් මේ වීඩියෝ එක like කරන්න share කරන්නත් මම ඔයගොල්ලෝ ඉල්ලා සිටිනවා. නැවතත් අපි මෙවැනි වීඩියෝ එකකින් හමු වෙමු. සියලු දෙනාටම සුබ දවසක්. ජය වේවා.